අද අපි කතා කරමු මේ Jaudio design in Germany. මේ අඟල් 10 සබ් වූෆර් එක ගැන, සබ් ස්පීකර් එක ගැන. මේක ඩබල් කොයිල් ස්පීකර් එකක්. වෙන ඩබල් කොයිල් ස්පීකර් එකක් කියන්නේ මේ ගොඩක් අය දන්නේ කොහොමද වයින් එක කරගන්නේ. හරිය මේ ගැටලු ගොඩක් තියෙන. ඒ වගේ මේක හරියට වයින් එක කරගන්න නැතුව මේ සෙට් එකෙන් පුච්ච ගත්තා, ඇම්ප් පුච්ච ගත්තා තියෙනවා. මම කියලා දෙන්න හරියට මේක වයින් එක කරගන්න කියලා. ඒ වගේ පෙන්නනම් මේ මගේ සබ් එක, මේ මගේ වූෆර් එක, මේකෙත් මේ අර වගේ මම කලින් පෙන්නා වගේ වූෆර් එකක් තියෙන. මේකත් අඟල් 10 වූෆර් එකක් එන්නේ. මේක නෝමල් මේ ඇම්ප් එකක් තියෙන මේක. එතන පේනවාට මේ 800 තියෙන මොඩල් එකේ ඇම්ප් එක. නැත්තම් මේකෙත් ලොකු ක්වොලිටි එකක් තියෙනවා. මේ නැත්තම් මේ සුපිරිය. මොකද මේකේ සවුන්ඩ් එක එහෙම මම අර පෙන්නුවා මගේ සබ් එක, සබ් වූෆර් එක. ඒකෙත් තියෙන මේ වගේ ස්පීකර් එකක්, ඩබල් කොයිල්, ඩබල් මැග්නට් කොයිල් ස්පීකර් එකක්. ඒ වගේ මේ නෝමල් ඇම්ප් එකක් තියෙන්නේ. ලොකු ඇම්ප් නම් දාන එක තේරුම් නැහැ. මොකද ලොකු ඒදමක් කරලා ඉතින් ඒ ඇම්ප් එක හොඳට මේක රන් වෙනවා. ඉතින් ලොකු එකක් දැම්ම ඉතින් මේකේ ක්වොලිටි එක වැඩි. ක්වොලිටි කරනවා. ඉතින් මේව නිකන් චයිනීස් ස්පීකර්ස්. ඉතින් මේව ලොකු ක්වොලිටි එකක් දුන්නා. ලොකු ජම්ප් එකක් ආපුවා මේවා පිච්චිලා යනවා. මගේ එහෙම කලින් එකක් පිච්චුණා. මොකද අඟල් 8 එකක්. අඟල් 8 එකක් පිච්චිලා ගියා. කියන්නේ කොයිල් දෙකම හිර වුණා. ඉතින් මේ ඒක සීරියස් කරලා දීලා, ඒ කියන්නේ හරි ක්‍රමයට සප්ලයි එක දීලත් ඒක හිර වුණා. ඒක කතා කරන්නේ නැහැ. මොකද දැන් මේ දවස්වල මේවල මිලත් එක්ක මේ වගේ පුච්ච ගන්න එක නේ අපරාධයක්. මොකද මේක ඉතින් හොඳ වූෆර් එකක් ගන්න ගියොත් සාමාන්‍යයෙන් 20 30 පැනලා යනවා. හොඳ වූෆර් එකක් ගන්න ගියොත් අඟල් 12 වගේ හොඳ වූෆර් එකක්. ඉතින් ඒ වල ක්වොලිටි එක මේ ක්වොලිටි එක වෙනස්. ඉතින් මේක ඉතින් නෝමල් බජට් එකට සබ් එකේ ඉතින් මේකෙන් ලොකු වැඩක් කරගන්න පුළුවන්. ඉතින් මාත් ඉතින් යූස් කරන අඟල් 10 සබ් ස්පීකර් තමයි තියෙන. අර පෙන්නු කලින් මගේ වාහනේ හැකලා තියෙනත් ඒක. ඉතින් ඒක ගැන වැඩි කතා ඕනේ නැහැ. බලමු මේක වයින් එක කොහොමද කරන්න කියලා. මේ විදිහට ටික හොඳ බරක් නැත් තියෙනවා. ඉතින් ස්පීකර් එකේ මේ ස්ටික් එක ගන්න හයි වූෆර් 8 ohms 18 ohms කියලා හල් දෙනවා. වගේම continuous pink noise watt room 450 ඒ වගේ ඒවා ටිකක් ගහලා දෙනවා. ohms ගාන හල්දි ohms 8. මේක අපි ohms 8 එන කොහොමද හදාගන්නේ කියලා බලමු. ගොඩක් අය හරියට දන්නේ නැහැ. මේ කියන්නේ කොයිල් දෙක එකක් උඩ එකක් වගේ උතල මම එන්නේ මේ කොයිල් එක. ඒක නිසා මේකේ කොයිල් දෙක නිසා මේක කියන්නේ එක කොයිල් එකකට වඩා මේක ජම්ප් එක උනත් ටිකක් වැඩි. කියන්නේ සවුන්ඩ් එක වැඩි. අත්‍තරම එක කොයිල් එකකට සවුන්ඩ් එක වැඩි මේකේ. කොයිල් දෙකම රන් වෙන නිසා මේ ක්ලිප් මේ වුණත් කනෙක්ටර්ස් වුණත් මේක නම් ඇදින් දෙපැත්තෙන් සමහරට මේ ළඟින් මේ දෙක එකට එනවා. ඒක කම්පැනිස් වල ඉතින් ඒක බිල්ට් ඉන් වර්ෂන් තමයි. ඉතින් මේ ඒක නම් ගැටලුවක් නෑ. මම පෙන්නන මල්ටිමීඩියා එක ඉස්සම් මුලින්ම සාමාන්‍යයෙන් ගොඩක් අය මේක වයින් කරන්නේ මේක දාන මේක දාන මේක රින මේක දාන වෙන ගහල් තියෙනවා. ගොඩක් අය වයින් කරන්නේ රින එකේ ඉඳන් මෙහෙම මෙතන වයර් එකක් දානවා මේ රින එකට. ඔගේ මෙතන දාන එකේ ඉඳන් පෙන්නන මෙතන දාන එක, මෙතන දාන වයර් එකක්, මෙතන රින එක යන මෙතන රින එකක් දාලා මේ දෙක එකට පැරලල් කරලා ඒක එකතු කරලා තමයි මේ සබ් එකෙන් ඉන්පුට් එක දෙන්නේ. එහෙම දුන්නම ඇත්තටම මේක සුපිරි වොයිස් ක්වොලිටි එකක් එනවා. ක්වොලිටි එකක් එනවා කියන්නේ එතකොට මේක මේ විදිහට දුන්නම මේකට ohms දෙකයි. ඒක ohms දෙකෙන් තමයි මේ ඒ කියන්නේ මේක බාධකේ ඇති වෙන්නේ ohms දෙකයි. ohms දෙක කියන්නේ සාමාන්‍යයෙන් ohms දෙක උනාම ඔයගේ සබ් ඇම්ප් එක උනත් හෙනට රත් වෙනවා. ඇම්ප් එකට උනත් හොඳ නැහැ. ඒක ස්පීකර් එකට උනත් හොඳ නැහැ. මේ කොයිල් උනත් ලිහන් බලන ohms දෙකට. ohms දෙක ඇත්තටම දෙන්න හොඳ නැහැ. ඒ කියන්නේ මේ රිනට මේ රිනත් මේ දානට දුන්නම ඒ කියන්නේ දෙකම කොයිල් එකතු වුණ ගමන් ohms කියන්නේ මේ එක කොයිල් එක ohms 4යි තියෙන්නේ. මේක 4යි මේක 4යි. මේ දෙක එකට පැරලල් එකතු වුණ ගමන් ohms දෙකට අඩු වෙනවා. මම කියන තේරෙනවා. මම පෙන්නන එක මල්ටිමීටර් චෙක් කරලා මල්ටිමීටර් තියෙනවා. මම පෙන්නන ohms කීයක් තියෙනවද කියලා මේක. අර පෙන්නන්නේ 4යි තියෙන මෙතන. ohms 4යි මේක ලයින් එක. ohms 4යි ඉන්නේ. දැන් මේක අපි පැරලල් කරපු ගමන් දෙකම ohms දෙකකට බලන. ඒ කියන්නේ 4 4 එකතු වෙලා මේක දෙකක් කරනවා. දෙක වුණ ගමන් ohms දෙක හොඳ නැහැ. ස්පීකර් එකටත් හොඳ නැහැ, ඇම්ප් එකටත් හොඳ නැහැ. ඒක එකක් පාවිච්චි කරනවා. ඉතින් එක ලයින් එකකට දීලා මේ සබ් එක යූස් කරනවා නම් සබ් ඇම්ප් එකේ ගැටලුවක් නැහැ. මොකද එකක් දෙනවා නම් ඉතින් මේ වගේ ඩබල් මැග්නට් එකක් ගන්නයි තේරුමක් නැහැ. ඒ නිසා මේ අනිවාර්යෙන් ඔයා මේකට සප්ලයි දෙද්දි මේ ස්ටෙප් එක අනුගමනය කරන්න. මෙතන රින වයර් රින ලයින් එකේ මේද රින වයර් එකක් ගන්න. රින එකට වයර් එකක් ගහ ගන්න. තුල දා ගන්නකො. මේ ඉතින් රින වයර් එක අරගෙන මේ රින ලයින් එක අනිවාර්යෙන් මෙතන ධන එකට දෙන්න. ගොඩක් අය ගන්න මේක රිනටත් ධනටත් දෙන්න. එහෙම දුන්නොත් මේක ohms දෙකට අඩු වෙලා ඇම්ප් එකත් ඉවරයි. මේ සෙට් එක නම් සෙට් එක ඉවරයි. ස්පීකර් එකත් ඉවරයි. අපරාධ නිසා ඉතින් මේ මුදල් වියදම් කරලා මේක ගත්තට තේරුම් ගන්න හැම. ඇත්ත සවුන්ඩ් එක හොඳයි. සවුන්ඩ් එක ගොඩක් හොඳයි. කියන්නේ ලොකු වෙනසක් තියෙනවා. ඉතින් මේ අපි මේ දෙන ක්‍රමයට වඩා
ඒ වගේ මේ දැන් මම කරන ක්‍රමයට කරොත් රින වයර් එක දෙන්න මේක දාන එක නෑ. ඊපස්සේ මෙහෙම දුන්නම හරි. දැන් මේක දැන් අපි සප්ලයි දෙන්න ඕන මේක රින මේකට දාන්න. මේ විදිහට මේක ස්පීකර් එකට සප්ලයි දුන්නම හරි. මම පෙන්නන්න දැන් මේක ඕම්ස් ගන්න කීයද කියලා. හරි වැඩ වෙන ඕම්ස් 8යි. ඕම්ස් 8 කියන්නේ ඇත්තටම හොඳයි. ඕම්ස් 8 කියන්නේ දැන් අර කලින් දුන්න විදිහට දුන්නොත් අර ඕම්ස් දෙකේ දුන්නොත් එන සවුන්ඩ් එකට වඩා චූට්ටක් අඩුයි සවුන්ඩ් එක. පොඩ්ඩක් අඩුයි. ඒක තේරෙන්නේ නැහැ. ඒක සවුන්ඩ් එක අඩුයි කියලා චුට්ටි වෙනසක් තියෙනවා. ඉතින් මේ සවුන්ඩ් එක වුණාට ස්පීකර් කල්පයක්ම වගේ ඇම්ප් එක කල්පයක්ම ඇත්තටම ගොඩක් කල් පවතිනවා. ඉතින් සල්ලි දීලා ගන්න එක ඉක්මනට පුච්ච ගන්න ඕනේ නැහැ. මේ විදිහට පොඩ්ඩක් සබ්ද යනුනායි කියලා ගැටලුවක් නැහැ. ඉතින් ඒක ලොකුට දැනෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට සප්ලයි දෙන්න අනිවාර්යෙන් මේ පැත්තට දානත් මේ පැත්තට රිනක් දෙන්න මේ වගේ මේ දෙක එකතු කරා. එහෙම කරොත් මේක සප්ලයි එකෙන් උනත් ඇම්ප් එක ආරක්ෂා වෙනවා. මේ වගේ ස්පීකර් එකත් ආරක්ෂා වෙනවා. මේක තමයි හරි සිස්ටම් එක ඕම්ස් 8න් වැඩ කරන්නේ. ඕම්ස් සාමාන්‍ය රෙකමන්ඩ් කරන්නේ ඕම්ස් 8 ඕම්ස් 8න් වැඩ කරනවා නම් මේක ඇත්තටම වඩා කල්පවත් ගන්න පුළුවන්. ඉතින් ගොඩක් අය මේ කොහොමද හරියට සප්ලයි දෙන්නේ කියලා ඒක වෙන කරන් පොඩි වීඩියෝ එකක් කළේ. හරි ගොඩක් අය channel එකට මේ වගේ වීඩියෝ දාලා තිබ්බේ. ඒනට ගොඩක් අයගේ මගේ කමෙන්ට් කියලා බලුවා. ගොඩක් අය තේරලා තිබ්බේ නැහැ. ඉතින් මම ඉතින් වීඩියෝ එකක් කරේ. ඉතින් මම ගොඩක් අය අහනවා කොහොමද මේවා සප්ලයි දෙන්නේ කියලා මේ ඩුවල් කොයිල් හරි ප්‍රශ්නයක් හැමෝටම. ඉතින් ලොකු දෙයක් නැහැ. ඉතින් අර මම කිව්ව විදිහට සීරියස් ක්‍රමයකට දුන්නා නම් මේක ඕම්ස් 8කින් වැඩ කරනවා නම් ඇත්තටම වගේ ඇම්ප් එක රත් වෙන්නේ නැහැ. ස්පීකර් එකටත් හොඳයි. ඔය ස්පීකර් කොයිල් රත් වෙන්නේ නැහැ. මොකද පොඩ්ඩක් සද්ද අඩු වෙනවා කියන්නේ අර දන්ටයි දනයි රිනයි දෙනවට වඩා චුට්ටක් සද්ද පොඩි අඩුවක් එක කනට දැනෙන්නේ නැහැ. ඉතින් එහෙම වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. දැන් මේ වගේ සප්ලයි දුන්නම ඇත්තටම ස්පීකර් එක ආරක්ෂා වෙනවා. ඉතින් ඒ කියන්නේ මම අද කතා කරන්නේ මොකද වීඩියෝ එක දික් වෙන නිසා වැඩි කතා කරන්නේ නැහැ. මේ මගේ මේ සෙටප් වල වීඩියෝ හැම උඩ දාලා තියෙනවා ලින්ක් තියෙනවා කාඩ් එකකින් උනත් මේ බලන්න පුළුවන්. ඒ වගේම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් තියෙනවා සංකේත සෙටප් ගැන කරපු වීඩියෝස්. ඒක බලන්න ඔය ආසන. ඉතින් ඔයගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න මොකක්ද ගැටලුවක් තියෙන එකත් කමෙන්ට් කරන්න. මගේ WhatsApp නම්බර් එක තියෙනවා. ඒකටත් ගැටලුවක් තියෙනවා නම් මැසේජ් එකක් දාන්න. ඉතින් අනිවාර්යයෙන්ම ඉඩයක් තියෙනවාට අනිවාර්යයෙන් රිප්ලයි කරනවා. ඉතින් මේ අපි තවත් අලුත් මේ වගේ වීඩියෝ හම්බෙනවා වර්ෂ 2000ක් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. අතපොට bell icon එකදී පල්ලෙහා. ඒ වගේම අතපොට subscribe බටන් නැත්නම් ඒක click කරන්න. ඒක මම අලුත් වීඩියෝක් දාපුවා notification එක ගෙන ගන්න පුළුවන්. ඉතින් අපි තවත් අලුත් වීඩියෝ මේ වගේ හම්බ වෙනකම් වර්ෂ 2000ක් අපි random plus